තුප්පුනා උඹව දැක්කේ යන කාලෙකට පස්සේ නේ බං. ඔව් නේ බං, උඹව දැක්කේ යන කාලෙකට පස්සේ නේ බං. අඩෝ මේ මං ගාව සුපිරි බඩුවක් තියෙනවා සෙට් වෙමුද? අපේ තාත්තත් ගෙදර ඉන්නවා බං. කමක් නෑ සෙට් වෙමුකෝ. එහෙනම් යමුකෝ ඉක්මනට බඩු ටික ගන්න. ආ සනා අයියේ කොහොමද ජීවිතේ? හොඳයි හොඳයි මල්ලි. උඹට මොකද්ද මගෙන් වෙන්න ඕනි? අයියේ මට හොඳ 1000 කෑල්ලක් දෙන්නකෝ. ආ මෙන්න මල්ලි, මාට්ටු වෙන්නේ නැතුව මෙතන ඉක්මනට පලයන්. බඩුත් එක්කම මම හොරු අල්ල ගන්නම්කෝ. දිල්ෂාන් උඹ බඩු ටික ගෙනාවද? ඔව් බං මං අලුත් එවුන් වගේම ගෙනාවේ. ආ යමන් ඕක ගහලා මට ඉක්මනට ගෙදර යන්නත් ඕනි. මේ බං උඹ ඔය බඩු ටික ගන්න කවුරුත් එහෙම දැක්කේ නෑ නේ. පිස්සුද බං මං කොහොමද අහුවෙන වැඩක් කරන්නේ? මේක ඉක්මනට ගහලා ගෙදර යමන්කෝ. ආ ඔය යන්නේ දෙන්නම. ඒ ළමයි පොඩ්ඩක් ඔහොම නවතින්න. කවුද බං ඒ කතා කරන්නේ? ඇයි අංකල් අපිට කතා කරේ? පුතාලා කවුරුත් කලබල වෙන්න එපා, මං පොලිසියේ හරිනේ. ඇයි මාමේ අපි මොකුත් වැරැද්දක් කරේ නෑනේ. මම දැක්ක ඔබලා සනාගෙන් ගත්ත බලු ටික. යමන්කෝ පොලිසියට දෙන්නම. අනේ මාමේ මං නම් මොකුත් වැරැද්දක් කරේ නෑ, මූ තමා මට කතා කරේ. යකෝ මං මොකද්ද කරේ? උඹනේ බං මටත් කතා කරේ. හරි හරි මං ඕවා දන්නේ නෑ, දෙන්නම යන්කෝ පොලිසියට.